සුබ දවසක් කියලා ඔයාලව අද සාදරයෙන් පිළිගන්නවා Madoo Sweet Home YouTube channel එකට. ඉතින් ඔන්න මම අද ඔයාලට ගෙනාවේ ගොඩක් වටින වීඩියෝ එකක්. ඒ තමයි අපි දැන් රෝල්ස් හදනකොට මම අද ඉතින් ඔයාලට කියලා දෙනවා කොහොමද ඉක්මනින්ම පිටියානන්නේ කරන්නේ නැතුව කිසිම ඩෝ එකක් නැතුව ඉක්මනට හදිසි දෙයකට උනත් හදාගන්න පුළුවන් විදිහේ රෝල්ස් රෙසිපි එකක්. ඉතින් අපි වීඩියෝ එක පැත්තට ගිහිල්ලා බලමු කොහොමද හදන්නේ කියලා. ඉතින් ඒ වගේම ඔයාලා තාමත් අපේ channel එක subscribe කරේ නැත්නම් දැන් පහළ තියෙන subscribe button එක click කරලා ඒ ළඟම තියෙන bell icon එකත් press කරලා තියාගන්න. ඉතින් අපි බලමු. ඉතින් අපි මුලින්ම අද අපේ රෝල්ස් හදාගන්න කලින් ඉස්සෙල්ලාම අද අපි හදාගමු අපේ filling එක. ඉතින් අපරම අපේ filling එක සඳහා මොනවද අපිට ඕන වෙන්නේ කියලා. ඉතින් මම මෙතන අරන් තියෙනවා සාමාන්‍ය ප්‍රමාණයේ අලගෙඩි දෙකක් තම්බල පොඩි කරලා ලොකු බීලුණු ගෙඩි දෙක තුනක් තියෙනවා. මේක කුඩාවට මම කපාගෙන තියෙන්නේ. ඔයාලට තව ටිකක් කෑලි හැපෙන්න ඕන වගේ නම් තව ටිකක් ලොකුවට කපාගත්තට කමක් නැහැ. ඉතින් පොඩි සෙමන්ටින් එකක් අරන් තියෙනවා. ඒකේ මම කටු ඔක්කොම අයින් කරගෙන තියෙන්නේ. තම්පි කරපිංච ස්වල්පයක්. ඉංග්‍රීසි සුදුරුවන මම මෙතන මේසෙ හඳක් අරන් තියෙනවා. කුරුදු පොතු ස්වල්පයක් මම පොඩ්ඩක් කොටාගෙන තියෙන්නේ. 3-5 මේසෙ හැන්දි භාගයක්. රසායන ලුණු ගම්මිරිස් තේ හැඳි භාගයක්, කහකුරු තේ හැඳි කාලක්, ඒ වගේම තෙල් ස්වල්පයක්. තව මම මෙතන අරන් තියෙනවා සීනි තේ හැඳි භාගයක්. ඔයාලට පුළුවන් ඔයාලා කැමති නම් මේක තව එළවලු උනත් එකතු කරගන්න. ඉතින් බලමු අපි මේ මිශ්‍රණය හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මම මුලින්ම කරන්නේ අපේ තඹ ගත්ත අලවලට අපි මේ සෙමන් ටික දාලා හොඳින් පොඩි කරගන්නවා මේ විදිහට. ඉතින් මේ විදිහට මේ ටික හොඳට ඔයාලා මිශ්‍ර කරගන්න. එතකොට අපේ මේ මිශ්‍රණය හදාගන්න අපිට ලේසියි. දැන් අපි බලමු අපි පිළින් එක හදාගන්නේ කොහොමද කියලා. ඔයකට අපේ තෙල් ටික රත් වීගෙන එනකොට ඒකට ඉඟුරු සුදුරුවෙන් එකතු කරගන්නවා. ඉඟුරු සුදුරුවන් මේ විදිහට හොඳින් ටෙම්පරා දුන්නාට පස්සේ මම ඒකට අපේ බීලුන් ටික එකතු කරගන්නවා. ඊළඟට මම මේකට කුරුඳු රම්පි කරපිංච එකතු කරලා හොඳින් කවලා කරගන්නවා. බීලුන් ටික හොඳින් ටෙම්පරා දුන්නාට පස්සේ මම මේකට තුන පහ කහ ඉරිස් රසායන වලුණු කරගන්නවා. ඊළඟට අපි මේකට අපේ අල්ල සමන් මිශ්‍රණය එකතු කරගන්නවා. ඒක අපේ ලුණු මිශ්‍රණයත් එක්ක හොඳින් මිශ්‍රණ විදිහට මේ විදිහට හොඳින් කවලම් කරගන්න. ඉතින් මම දැන් අන්තිමේට අපේ සීනි ටික එකතු කරගන්නවා. මේ සීනි දානකින් අපේ මේ මිශ්‍රණය වැඩි වෙලාවක් තියාගන්න පුළුවන්. දැන් සීනි ටිකත් හොඳට කවලම් කරගත්තට පස්සේ දැන් අපේ මිශ්‍රණය හදලා ඉවරයි. අපි මම අරන් තියෙනවා වතුර, ඒ වගේම පාන් පිටි කෝප් එකමාරක් රසායන ලුණු. බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. මම මේකට මුලින්ම වතුර ටිකෙන් ටික මේ විදිහට එකතු කරගන්නවා. ඔයාලට පුළුවන් මේ මිශ්‍රණයට ඕන නම් බිත්තරයක් වුණත් එකතු කරගන්න. ඉතින් මේ විදිහට අපි වතුර දාලා ටිකක් දියාරුත් නැති ගණන්කමක් නැති පදමට තමයි අපි මේ අපේ බැටර් එක හදාගන්න ඕන. මම දැන් එකට රසායන ලුණු දාගන්නවා. ඉතින් ඔන්න දැන් අපේ පළවෙනි බැටර් එක අපි හදලා ඉවරයි. බලමු මේ බැටර් එකෙන් කොහොමද රෝල්ස් හදාගන්නේ කියලා. ඉතින් මම දැන් අපේ රොටි තැටිය රත් වෙන තියලා තියෙන්නේ. ඒකට තෙල් ටිකක් හොඳින් තවර ගත්තට පස්සේ මම දැන් රොටි දෙක දානවා. ඉතින් මේ විදිහට අපේ පැන්කේක් එක හැදුනට පස්සේ මේක මේ විදිහට දාගන්නවා. ඊළඟට අපේ මේ මිශ්‍රණය පිළින් එකෙන් ටිකක් මේ විදිහට තියාගන්නවා. තියලා මේ විදිහට නමන්න ඕන. මේ විදිහට අපි මේක හදාගන්නවා. මේ විදිහට අපි ඉතුරු ටිකත් අපි හදාගමු. මතක ඇතුව අපි මේක හදාගන්න මේ විදිහට ඔතා ගන්න ඕන. අපි මේ පැන්කේක් එක පිපෙන් බාපු ගමන්මයි රසනේ පිටින්ම තමයි අපි මේක මේ විදිහට ඔතා ගන්න.
ඉතින් මම අපේ පිටි බැටර් එකෙන් ටිකක් ඉතුරු කරගත්තා. මොකද ඔයාලා දන්නවා දැන් අපි රෝල්ස් හදනකොට බැටර් එක ගිල්ලලා ඊට පස්සේ පාන් කුඩු වල දවටලා තමයි. ඉතින් ඒකට තමයි මම අපේ බැටර් එකෙන් ටිකක් ඉතුරු කරගත්තේ. ඉතින් මේ තියෙන පාන් කුඩු අඩු කළා මේකට බිස්කට් කුඩුණක් ගන්න. දැන් බලමු අපි ඊළඟට කරන්නේ මොකද්ද කියලා. මම මුලින්ම මේ විදිහට රෝල්ස් එකක් අරගෙන ඒක මේ බැටර් එක හොඳට දවටනවා. ඉදිරියට ගිල්ලුවට පස්සේ පාන් කුඩු එකේ මේ විදිහට දවට ගන්න ඕන. මේ විදිහට ඉතින් දවට ගත්තට පස්සේ මම ඒක මේ වගේ ට්‍රේ එකකින් තියාගන්න. දැන් මම මේ විදිහට අපේ ඔක්කොම රෝල්ස් ටික බැටර් එකේ දවටලා පාන් කුඩු ටික තවර ගන්නවා. ඉතින් මේ තියෙන්නේ අපේ විදිහට හදාගත්ත අපේ රෝල්ස් ටික. ඉතින් දැන් අපිට කරන් තියෙන්නේ මේ ටික හොඳින් ගැඹුරු තෙලේ රන්වන් පාට වෙනකම් බැද ගන්න. ඉතින් මේ තියෙන්නේ අද දවසේ අපි හදාගත්ත තාමත් ඉක්මනින්ම හදාගත්ත අපේ රෝල්ස් ටික තමයි. අපිට වැඩි වෙලාවක් යන්නේ නැතුව පිටි අනන්නේ කරන්න කිසිම දෙයක් නැතුව අපි මේ රෝල්ස් ටික ඉතාමත් ලේසි විදියට හදාගත්තා. ඉතින් මේ වීඩියෝ එකේ මම අද ඔයාලට කියලා දුන්න විදිහට ඔයාලත් ගෙදරදී මේක හදලා බලන්න. ඔයාලගේ ගෙදර කටියට ඇත්තටම මට විශ්වාසයි ඔයාලා ගොඩක් සතුටු වෙවි. ඉතින් මේ වීඩියෝ ගැන ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් එකක් විදියට දාන්න. ඒ වගේම ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් පුංචි ලයික් එකක් දාලා තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් මම ආයෙ ඔයාලව හම්බ වෙනකම් ඔයාලට සුබම සුබ දවසක්.